සාදරයෙන් පිළිගන්නවා Anonymous Advisor YouTube channel එකට. ඉතින් අද අපි කතා කරන්න යන්නේ ඔයාලා හැමෝම පාවිච්චි කරන Zoom meeting එක ගැන. ඉතින් Zoom meeting ගැන කතා කරද්දී ඔයාලා Zoom meeting එකක් arrange කරොත් එහෙම නැත්නම් Zoom meeting එකක් schedule කරොත් ඔයාලා දන්නවා ඒක විනාඩි 40 time limit එකකට සීමා වෙනවා. ඉතින් අද අපි කතා කරන්න යන්නේ කොහොමද විනාඩි 40 time limit එක අයින් කරලා අපිට ඇතිතරම් කාලයක් Zoom meeting එකක් හදාගන්න කියලා. ඉතින් මේකට අපි පාවිච්චි කරන්නේ Zoom එකෙන් අපිට දීලා තියෙන offer එකක්. ඒ කියන්නේ Zoom එකෙන් අපි හදන හැම අලුත් Zoom account එකකටම එයාලා පළවෙනි meeting දෙක time limit එක අයින් කරලා දෙනවා. ඉතින් මේක එයාලා කරන්නේ එයාලගේ promotion එකක් විදිහට. ඉතින් අපි කොහොමද බලමු අද Zoom account unlimited හදාගන්නේ. ඔයාලා දන්නවා Zoom account හදන්න Google account ඕන. ඉතින් අපිට Zoom account ගොඩක් හදන්න Google account ගොඩක් පාවිච්චි කරන්න අවස්ථාවක් නැහැ. ඉතින් ඔයාලා දන්නවා phone number එකට උනත් සීමිත සංඛ්‍යාවක් තමයි Gmail account හදන්න පුළුවන්. ඉතින් අද අපි බලමු කොහොමද Zoom account unlimited හදලා එයාලා දෙන offer එක අරගෙන ඇතිතරම් වෙලා කොහොමද Zoom meeting එකක් කරන්න කියලා. හරි. මම යනවා මගේ Zoom account එකට. දැන් මම Zoom account එකක් හදලා තියෙන්නේ. මම දැන් ඒ Zoom account එක මෙන්න මෙතන profile icon එකට ගිහිල්ලා sign out වෙනවා. sign out වුණාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට තමයි එන්නේ. ඉතින් මේකේදී ඔයාලට පල්ලෙහාම තියෙනවා පේනවා ඇති sign up කියලා link එකක්. ඉතින් මෙන්න මේ sign up කියන එකට ඔයාලා යන්න. ඉතින් sign up කියන එක ක්ලික් කරාට පස්සේ යාළුවට දෙනවා අපිට Zoom account එකක් ආපහු හදන්න. ඉතින් මම මෙතනදී birthday එකක් විදිහට දාගන්නවා. මම birthday එක දාගන්නවා. මෙන්න මේ විදිහට කැමති birthday එකක් දාගන්නවා. ඒක සාමාන්‍යයෙන් අවුරුදු 18ට වැඩි වයසක් කෙන birthday එකක් දාගන්න අමතක කරන්න එපා. ඊට පස්සේ මෙන්න මේක continue කරන්න. continue කරාට පස්සේ ඔයාලට මෙතන email address එකක් දාන්න පුළුවන්. ඉතින් මෙතනට අපි Gmail address එකක්ම දාන්න ඕනේ කියලා නියමයක් නැහැ. මොකක් හරි email address එකක් තමයි දාන්න පුළුවන්. ඉතින් අපිට Gmail account ගොඩක් හදන්න අවස්ථාවක් නැහැ. ඒක නිසා අපි නිතරම අපිට meeting දෙකයි හම්බෙන්නේ. ඉතින් ඒක නිසා මම මේකට පාවිච්චි කරන්නේ temporary mail එකක්. ඉතින් ඔයාලට temporary mail ගන්න පුළුවන්. Google එකේ search කරන්න 10 minute mail කියලා. ඉතින් 10 minute mail කියලා search කරාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහේ 10 minute mail site ගොඩක් එනවා. ඉතින් මම මේකේ උඩම result එක click කරගන්නවා. ඊට පස්සේ මෙන්න මෙතන තියෙන මෙන්න මේ address එක මේ තියෙන address එක මම copy කරගන්නවා. ඒක මෙතනින් copy කරගෙන මම මෙතන email address එකට ගිහිල්ලා ඒක paste කරනවා. ඊට පස්සේ මම මෙතන sign up කියන එක click කරනවා. හරි. ඊට පස්සේ අපි දීපු temporary mail එකට එයාලා confirmation link එකක් එවනවා. මම යනවා අපහු temporary mail tab එකට. ඊට පස්සේ අපි පල්ලෙහාට ගිහින් බලමු. මෙන්න මේ විදිහට තියෙනවා please activate your Zoom account කියලා. හරි. අන්න ඒක ගිහින් click කරගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ activate account කියන එක උඩ click කරන්න. හරි. දැන් ඊට පස්සේ ඔයාලට මෙතන first name දෙන්න එනවා. මම මෙතන Anonymous last name එක advisor කියලා දෙනවා. ඊට පස්සේ password එක දෙන්න ඕනේ. අපි capital simple ඔක්කොම පාවිච්චි කරලා ඉලක්කම් දාලා password එකක් දෙන්න ඕනේ. ඊට පස්සේ අපිට මේක continue කරන්න පුළුවන්. continue කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ තැනක් එනවා. ඉතින් මෙතනදී ඔයාලා මේ I am not robot දීලා අනිත් දේවල් fill කරන්න ඕනේ. ඊට පස්සේ ඔයාලා මෙතන skip this step කියන එක දෙන්න. හරි. දැන් ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට තියෙනවා. ඉතින් මෙතනදී ඔයාලට පුළුවන් ඕන meeting එකක් දැම්ම start කරන්න පුළුවන්. නැත්නම් go to my account යන්න පුළුවන්. ඊට පස්සේ ඉතින් my account එකට ගියාට පස්සේ ඔයාලට පුළුවන් ඔයාලගේ profile එකට picture එකක් දාගන්න. ඒ වගේ දේවල් ටික හදාගන්න. දැන් මම යනවා ඊට පස්සේ ආපහු මගේ Zoom software එකට. හරි. අපි මේ විදිහට open ලා තිනවා. අපි අර copy කරගත්තු email එක මෙන්න මෙතන paste කරනවා. paste කරලා
ඊට පස්සේ මෙතනට අපි දීපු පාස්වර්ඩ් එකත් ටයිප් කරගන්න ඕන. හරි. මම මේක සයින් ඉන් කරනවා. අලුතින් Zoom account එකක් එනවා. ඉතින් ඔයාලා මෙන්න මේ Zoom account එකෙන් මීටින් එක ෂෙඩියුල් කරන්න පුළුවන්. ඉතින් මීටින් එක ෂෙඩියුල් කරලා ඒ මීටින් එක ගත්තට පස්සේ ඔයාලට හම්බෙන පළවෙනි මීටින් දෙක ටයිම් ලිමිට් එක නැතුව හම්බෙනවා. ඉතින් ඔයාලට එතකොට පහසුවෙන් ටයිම් ලිමිට් එකක් නැතුව පළවෙනි මීටින් දෙක කරන්න පුළුවන්. ඉතින් මතක ඇතුව පළවෙනි මීටින් දෙක ඔයාලා කරලා ඉවරනාට පස්සේ ආපහු ඔයාලගේ මේ ප්‍රොෆයිල් එකට ගිහිල්ලා මෙතනින් ස්විච් account දීලා ඊට පස්සේ ආය අලුතින් සයින් අප් වෙන්න පුළුවන්. අන්න ඒ විදිහට ඔයාලට පුළුවන් ටෙම්පරරි මේල් ඇප් පාවිච්චි කරලා අන්ලිමිටඩ් Zoom account හදලා පළවෙනි මීටින් දෙක අන්න ඒ විදිහට ටයිම් ලිමිට් එක නැතුව මීටින් කරන්න. එතකොට ඔයාලට විනාඩි 40න් කට් වෙන්නේ නැතුව ඔයාලගේ මීටින් එක ටයිම් එක ඔයාලට කැති තරම් පාවිච්චි කරන්න පුළුවන්. හරි එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් නැවත දවසක හම්බෙමු.